මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ YouTube channel එකේ name එක වෙනස් කරගන්නේ කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ වැඩේට අපි ඉස්සෙල්ලාම මොකක් හරි බ්‍රවුසර් එකේ YouTube එක ඕපන් කරන් ඉන්න ඕනේ. YouTube එක ඕපන් කරන් ඔයා යන්න ඔයාගේ දකුණු පැත්තේ කෙළවරේ තියෙන ඔයාගේ ප්‍රොෆයිල් අයිකන් එක, ප්‍රොෆයිල් අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ එන ටැබ් එකේ ටිකක් පහළට ගියාම ඔයාලට පේනවා YouTube Studio කියලා එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් ඔයා ක්ලික් කරන්න. YouTube Studio කියන එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට වම් පැත්තේ කෙළවරේ පේනවා ටැබ් ටිකක් තියෙනවා. ඒ ටැබ් වල ටිකක් පහළට ගියාම ඔයාලට පේනවා කස්ටමයිසේෂන් කියලා ටැබ් එකක් තියෙනවා. ඒ කස්ටමයිසේෂන් කියන ටැබ් එක උඩ ඔයා එකපාරක් ක්ලික් කරන්න. ඒ කස්ටමයිසේෂන් කියන එක යටට ගියාට පස්සේ ඔයාලට තියෙනවා නේම් කියලා ටැබ් එකක්. ඒ ටැබ් එකේ තියෙනවා ඔයාලට නේම් එක වෙනස් කරගන්න පුළුවන් විදිහට. ඉතින් ඔයා මේ නේම් එක උඩ ක්ලික් කරලා ඔයාට අදාළ නේම් එක චේන්ජ් කරගන්න. මම මෙතන කුකින් කියලා දෙන්නම් ඔයාලට පෙන්වන්න ඕන නිසා. ඉතින් ඊට පස්සේ ඒක නම චේන්ජ් කරලා ඉවර වුණාට පස්සේ ඔයා මෙතන දකුණු පැත්තේ කෙළවරේ පබ්ලිෂ් කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel name එක වෙනස් කරගන්න. ඊට පස්සේ අපි view channel උඩ ක්ලික් කරලා ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ channel එකේ name එක වෙනස් වෙලා තියෙනවා බලා ගන්න. ඉතින් ඒ විදිහට තමයි ඔයාගේ YouTube channel එකේ name එක වෙනස් කරගන්නේ. ඔයා මේ name එක වෙනස් කරගන්නකොට සැලකිය යුතු කාරණාවක් තියෙනවා. මොකද්ද? මේ නේම් එක දවස් 14ක් ඇතුළත දෙපාරක් විතරයි වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ දවස් 14ක් ඇතුළත දෙපාරට වඩා වෙනස් කරන්න ඔයාට හම්බ වෙන්නේ නෑ. ඊට පස්සේ ඔයා දෙවෙනි පාර වෙනස් කරලා දවස් 14ක් ගියාට පස්සේ තමයි ඔයාට ආපහු ඔයාගේ YouTube channel එකේ නේම් එක වෙනස් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක වැටුණා කියලා හිතනවා නම් අමතක කරන්න එපා subscribe කරන්න මගේ channel එකට, මේ SMG Tech Labs.